ආයුබෝවන් SR Lanka Lands and Homes වෙතින් අද ඔබට අරගෙන එන්නේ නව නිවසක්. පදිංචි නොවූ අලුත්ම නිවසක්. මාතලේ කිරිගල් පොත්තේ තමයි මෙම නිවස පිහිටලා තියෙන්නේ. මේ නිවසේ සිට හරියටම A9 ප්‍රධාන මාර්ගයට මීටර් 400යි. මාතලේ නගරයටම නිවසේ සිට කිලෝමීටර් 6යි. වටිනා දේපලක් පර්චස් 15ක භූමි ප්‍රදේශයක තමයි මෙම නිවස ඉදි කරලා තියෙන්නේ. දෙමහල් නිවසක ආකෘතියට නව ආකෘතියකට ඉදි කරන ලද සැලැස්මකට ඉදි කරන ලද නව නිවසක්. පදිංචි නොවූ නව නිවසක්. ඉතින් බිම් මහල සම්පූර්ණම වැඩ අවසන්. නමුත් ටයිල් අතුරලා නැහැ. ටයිල් ගෙනල්ලා තියෙන්නේ. ඔබට වැඩ කටයුතු ටික ඒ ටික විතරයි කරගන්න ඉතුරු කරලා තියෙන්නේ. ජල විදුලි සියලු සම්බන්ධතා සහිත නව නිවසක්. ඉතින් විශාල සාලයක්, කෑම කාමරයක් සහ මේ තියෙන්නේ එක නිදන කාමරයක්. කාමර හතරකින් සමන්විතයි. මේ තියෙන්නේ අනිත් නිදන කාමරය. ඉතින් මේ ප්‍රදේශය තුල සාමාන්‍යයෙන් පර්චස් එකක් ලක්ෂ දෙකක් දෙකහමාරක් වගේ මිලකට තමයි අලෙවි වෙන්නේ. ඉතින් ඉඩමට විතරක් ලක්ෂ 40ක් පමණ වෙනවා. ඉතින් මේ තියෙන කුස්සිය සම්පූර්ණම වැඩ අවසන්. පැන්ට්‍රි කබඩ්ස් ඒ සියල්ල සහිතයි. මේ තියෙන්නේ බාත්රූම් එක. ඉතින් ෆිටින්ග්ස් ටයිල්ස් සියල්ලම ගෙනල්ලා තියෙන්නේ. ඔබට සවි කරගන්න විතරයි තියෙන්නේ. ඉතින් මෙතනත් තියෙනවා තව නිදන කාමරයක්. හොඳින් ඉඩ කඩ තියෙන නිදන කාමර තුනකින් සහ ආගමික කටයුතු සඳහා වෙන් කරන ලද කාමරයක් සහිත කාමර හතරක්. මේ තියෙන්නේ ආගමික කටයුතු සඳහා වෙන් කරන ලද කාමරය. ඉතින් නිවසේ ඇතුළිනුත් ඉහළ මහලටත් පිටතිනුත් පඩි පෙළක් යොදලා තියෙනවා. මේ තියෙන නිවසේ ඇතුළින් ඉහළ මහලට යන්න ඉදි කරලා තියෙන පඩි පෙළ. ඉතින් නව නිවාස සැලසුම් ක්‍රමයකට තමයි මේ නිවස ඉදි කරලා තියෙන්නේ. ඉතින් මෙවැනි නිවසක් සාමාන්‍යයෙන් ලක්ෂ 100කින් ඉදි කරගන්න අමාරුයි. මේ තියෙන පිටත තියෙන වැසිකිළිය සහ වතුර ටැංකිය. ඉතින් ඔවුන් මේ නිවසට මිල විදිහට ඔවුන් කියන්නේ ලක්ෂ 150යි. ඉතින් සාමාන්‍ය විදිහට ගණන් හදලා බැලුවොත් ඉඩමට විතරක් ලක්ෂ 40ක් විතර වෙනවා. ඉතින් ලක්ෂ 110ක් තමයි ඔවුන් නිවසට බලාපොරොත්තු වෙන්නේ. මිල සාකච්ඡා කරගන්න පුළුවන්. ඉඩම සහ නිවස පරීක්ෂා කරලා ඔවුන් සමග ඔබගේ වටිනා මිලකට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. මිල සාකච්ඡා කරලා ඉතා ඉක්මනින්ම විකිණීමට අවශ්‍ය නිසා ඔබට ඔවුන් සමග සාකච්ඡා කරලා මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. තැඹිලි ගහක් තියෙනවා. හොඳින් පණ දරන තැඹිලි ගහක්. ඉතින් මේ තිරයේ දැක්වෙන දුරකථන අංකයට ඇමතුමක් දීලා නිවස පරීක්ෂා කරන්න දිනයක් යොදා ගන්න. ඊට පස්සේ අයිතිකරු සමග ඔබට සාකච්ඡා කරලා මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. සින්නක්කර නිරවුල් ඔප්පු සහිත වටිනා දේපලක්. ඉතින් අපිව දැම්මම සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා බෙල් බටන් එක ක්ලික් කරලා තියාගත්තොත් අපි ආවත් කාලෙක කරන වීඩියෝ එසේ නරඹන්න පුළුවන් වගේම මෙන්න මේ පෙන්නලා තියෙන SR Lanka logo එක ක්ලික් කරලා අපි මෙතෙක් යාවත් කාලෙක කරන ලද සියලු වීඩියෝස් ඔබට පහසුවෙන් නැරඹිය හැකි. බොහොම ස්තුතියි.